කඳුරුවෙල පැරකුම් පෙදෙස ගල්ලෑල්ල ප්‍රදේශය හරහා අද සවස වර්ෂාවත් සමග හමා ගිය තද සුළඟක් හේතුවෙන් මෙම නිවාසවලට හානි සිදුව තිබෙනවා. මෙම නිවාස බොහොමයක වහලය සුළඟට ගසාගෙන ගොස් ඇති අතර නිවාස මතට සහ වාහන මතට ගස් කඩා වැටීම හේතුවෙන් නිවාසවලට සහ වාහනවලට දැඩි හානි සිදුව ඇති අයුරු දක්නට ලැබෙනවා. මෙම සුළඟ හමා ගිය ප්‍රදේශවල අතුරු මාර්ග රැසකට ගස් කඩා වැටීම හේතුවෙන් මාර්ග අවහිරතා ඇති වූ අතර දුම්රිය මාර්ගයටද ගස් කඩා වැටී තිබුණා. එසේම ප්‍රදේශයේ විදුලි රැහැන් සහ දුරකථන රැහැන් මතට ගස් කඩා වැටීමෙන් ප්‍රදේශයේ විදුලිය සහ දුරකථන සම්බන්ධතාවයන් විසන්ධි වී පවතින බවයි අප වාර්තාකරු සඳහන් කළේ.